දියඹ දිනන ජනරැල් යන තේමාවෙන් සමගි දිහිවර සමුළුව හලාවත දී පැවැත්වුණා. අද ඔය රතුපාට අය රතුපාට අලිමල්ලිල බවට පත්වෙලා රතුපාට අලිමල්ලිල ජනාධිපතිත් එක්ක ඩීල් දාලා ඒගොල්ලෝ කියනවා රජේ නාලිකාවට එන්නලු මට විවාද කරන්න. මම කියන්න කැමති සජිත් ප්‍රේමදාස විවාදයකට ඕනම වෙලාවක සූදානම්. විවාදයේ පිළිබඳව බොරු කටකතා මත පතුරවනවා. විවාදයේ ඉස්සෙල්ලම යෝජනා කරේ නලින් බණ්ඩාර මැතිතුමා. එතුමා කිව්වේ ආර්ථික කමිටුවේ විවාදයක් තියමු කියලා. ඒකට බයේ රතුපාට හාදේව ටික කිව්ව නෑ නෑ අපි නායක විවාදයක් තියමු කියලා. හොඳට මතක තියාගන්න අපි සූදානම් රතු මල්ලිල සූදානම් නම් හෙට දිනේම ආර්ථික කණ්ඩායමේ විවාදයයි නායකින්ගේ විවාදයයි ඒ සඳහා දින දෙකක් යොදාගමු. අපි ඒකට සූදානම්. නමුත් දැන් කියන්න හදනවා අපි වාද විවාද වලට බයයි කියලා. මේගොල්ලෝ ඉන්නේ අඟහරු ලෝකේ. ඇයි අපි කියන්නේ ආර්ථික විවාදයක් අත්‍යවශ්‍යයි කියලා? රට බංකොලොත්, රටේ සම්පත් නැහැ, රටේ සල්ලි නැහැ, රටට රුපියල් නැහැ, රටට ඩොලර් නැහැ, රතුපාට මල්ලිලට ආර්ථික කණ්ඩායමකුත් නැහැ. ඒක නිසා තමයි ඒ විවාද වෙන්නේ නැත්තේ. මම කියනවා හෙට දින යොදාගමු විවාද දෙකටම. අපි සූදානම් විවාද දෙකටම සහභාගී වෙන්න.